ඉතින් මචං ඔන්න වී කරල ඇවිල්ලා තියෙනවා අපිටත්. වී කරල බැජ් වෙනස් වෙලා තියෙනවා. හරි. ඒක තමයි පෙන්වන්න ඕනි. අපි මේ ටික ක්ලේම් කරන් ඉමුද? මේ ඉවෙන්ට් එක කවර් කරන්න සෙට් වෙන්න ඉන්න. සෙට් වෙන්න, සෙට් වෙන්න, සෙට් වෙලා ඉන්න. ඉතින් කිව්වනේ. මේ ටික ක්ලේම් කරමු. ක්ලේම් ඕල්. 35,000ක් තියෙනවා. 35,000ක්, 35,000 ආවේ මගේ ස්පෙෂල් බෙනිෆිට් එකක් මචං. 35,000ක් එන්නේ නෑ මේක ගත්ත බලයට. මේ ඉතින් දැන් ජෙම් 35,000ක් විදියට තියෙනවා. වේලි වේලි හිටියේ බං මේ. උඹලා කියන්නේ උඹලාට කියන්න බං. මේ ලයිට් එකක් දැම්මේ නෑ බං. විලි ලැජ්ජයි නේ. වී බැච් එක ඇකවුන්ට් එකේ ලයිට් එක දාන්න ජෙම් නැතුව හිටියේ දෙකයි තිබ්බේ. ඔන්න දැන් 35,000 දෙකක් තියෙනවා. හරිද? මේ ඉතින් එහෙම තමා. මේ හරි. ඔක්කොටම කලින් හා හා පුරා කියලා ලයිට් එක දාගෙන ඉමු. ලයිට් එක අන්ලොක් කරා 399 දාමුනේ. 399 හොඳයි නේ බං. ඔය ජෙම් තියෙන එක 899 දාන්න බං. ඔන්න මචං 899 දැම්මා. හරිද? ක්ලේම් ඕල් කරගමු. ලෙවල් 100ට ගියා. අතන 50යි අතන මේ වැඩක් නෑනේ. ගෝල්ඩ් ගමු. හරි එලයිට් එක දැම්මා මචං. හරිද? වෙන් මොනවදයි තියෙන්නේ? බෝල් එකක් තියෙනවා. වින්ටර් මෙන්න මේක ගන්න ඕනේ. මේ මේකේ බං මේ ලුක් චේන්ජ් එක මරු මේ වාසීනේ. මේ මේක මම දන්නේ නෑ ඇත්තටම කික් ගැන නම් මම ලොකුවට දන්නේ නෑ. මේ මේක මේ මේකක්ද? මේ රිටර්න් එකක්ද? ඉවෝ වලට හරි. මේ සිරාට මේ මාර අඩු වෙන්නේ බං. වෝල් රොයල් එක කරකමුනේ. බයිලා ඕනේ නෑ වෝල් රොයල් එක කරකමු. 67යි. 67යි. අද එකහමාරට එයි මොකක් හරි. ඒ කියන්නේ හෙට තමයි වැටෙන්නේ වීඩියෝ. ඒ මොකෝ බොයිස් එක පැත්තක විතරක් ඉන්නේ. දැන් ස්පින් පහයි නේ තියෙන්නේ. 50 එකක් එනවා කියලා දෙනවා අනිවාර්යෙන්. මිටි එනවා. වොල් එකක් ආවා. එක වොල් එකක් ආවා. මේක ආවේ. මේක නේද හොඳ මේක. බලමු. ආය 50 කරකවන්න දෙයක් නෑ බං. ලොස් නැතුව දෙනවා. ඉතින් 35,000කුත් තියෙනවනේ බොයි. අන්න ආ මචං. හරි. වොල් එක ගත්තා. සුල්තාන් වයිබ් එක අරගෙන මේ මේවා වැඩක් නෑ. වොල් දෙකක් ඊට පස්සේ මේකට නම් ජෙම් කයි සුද්ද ඈ. නෑ මේක මේකෙන් ගන්න පුළුවන් නේ. හරි අපි කරකවමුද? පොඩ්ඩක් හෝම් එකට ගිහින් එමු. හරි. අපිට ගන් ස්කින් මේ ඉවෝ වොලට් එක මොනවද අපිට තියෙන්නේ? ඉවෝ වොලට් එකේ ඔක්කොම ඕන්නේ. අපි ගන් එක මැක්ස් කරලා දාමු ඈ. ගන් ටික ෂේප් එක මැක්ස් කරගමු. මාසෙට මේ පාර නම් පුළුවන් ඒ මැක්ස් කරගන්න. එකක් ගිය මාසෙත් මැක්ස් කරා. මේක නේ ගන්න ඕනේ. එලකිරි. අපි ස්පින් කරමු. 25 දෙමු. දෙකක් වැදුනා. 25 දෙකක් දුන්නා. 112ක් දුන්නා. හරිද? 25 දෙකයි 112 දෙමු. මේක ස්පින් කරාම වදින්නේ නෑ. එකක් වැදුනා. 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 ෂෙයා කරන්න ඕනේ නෑ ඕයි. එක දෙනවා. වැදුනා එකක්. ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක එකක් වැදුනේ. ඊළඟ ඒ ගේම් කයිද දන්නේ නෑ. නෑ. දෙන්න, දෙන්න, දෙන්න ඉක්මනට වෙලා යනවා, වෙලා යනවා, වෙලා යනවා. මචං ඩිස්ක්‍රිප්ෂන් එකේ පින් කරලා තියන්නම් මේ හරිද? මේ නම්බර් දෙකම අන්ලිමිටඩ් ඉන්ටර්නෙට් හදන සෙට් එකත් මැසේජ් එකක් දාන්න. මේක දෙන්නේ නෑනේ. මේක 300ක් යනවනේ. දැන් 5000ක් වගේ ඉවරයි. සුල්තාන් සීන් එකට යන්න වෙයිද? අර තියෙන එකක් අරෙන්කෝ. වැදුනා නේද? පෙන්නලා ආවේ, පෙන්නලා ආවේ. අනේ තියෙන එකක් වැඩියන්, තියෙන එකක් වැඩියන්, දැන් ඇදි, දැන් ඇදි, තියෙන එකක් වැඩියන් කොල්ලා. අඩෝ තියෙන එකක් වැදෙන්නකෝ. 298යි බං, බලපංකෝ. දැන් මේ 30,000 කැඩෙනවනේ. අයියෝ මේක නම් X මයි කරන්න උනේ ඈ බොයිස්, මේක නම් X කරලා තමයි ගන්න උනේ බං. මේ ඔයාලට පෙන්වන්න දෙයක් තියෙනවා. මම ඊයේ මේක ලයිව් එකේ මේවා කරා. මෙන්න මචං ස්කයි වින් එක. අපි මේකත් ක්ලේම් කරා. පෙන්වන්නම් ඔයාලට. බොයිස් වෙපන් එක පොඩ්ඩක් බලමුද මේ මොකද්ද අපිට දාගන්න පුළුවන් කියලා. 29000 තුනේ එකේ, හතරද මේ M4 එක මට සෙට් නෑ බොයිස් ඈ. සිරාට සෙට් නෑ මේ Evo එක නම්. U M P, M P මොකද්ද? P90 තියෙනවා. මම මේ MP40 එකටත් ආසයි ඈ මේකට. මේ ඕවා ටික තමයි තියෙන්නේ. 7 7 7 7 ඔක්කොම භාගෙ භාගෙ 7 තියෙන්නේ. මේකත් 7 මේකත් 7 බොයිස්. අපි මේක දාමුද? මේක මැක්ස් කරමුද? MP Max කරමුද බොයිස්? මොකද පොඩ්ඩක් යන්න ඒ පැත්තට කෑලි බලන්න. කොහොමද යන්නේ බං? කන්වර්ට්. අම්මට කෑලි හම්බ වෙලා. මේ ඉතින් අප්ග්‍රේඩ් 2730ක් යන හයට දාන්න දාමුද? මොකවත් මැක්ස් කරගන්න ඕනේ නේ ගන් ටික දාමු. හයට දැම්ම MP40 එක. 6000ක් යනවා. ගේම් කීයක් තියෙනවද? 27000ක් තියෙනවා. මොකෝ කියන්නේ? දාමුද? දාලා දාමු. කෑලි අරන් නෑ මෙතනින්ම දැම්ම බොයිස්. ඔය කෑලි වලින් වෙලාවට පාඩු වෙන වෙලාවට වාසි වෙනවා. ඔන්න ඔය ජෙම් 35000ක් තිබ්බා, ජෙම් 15000ක් විතර ඉවරයි ඈ. ජෙම් 21000ක් තියෙනවා. අවුලක් නෑ නේ, ඇකවුන්ට් එක පොඩ්ඩක් මේ ගන් ටිකක් ෂේප් එක මැක්ස් කරගන්න වෙයි. ඔන්න මචං ගන් ටිකෙන් MP40 අපිට අලුත් වුණා. ඔන්න MP40 add වුණා අපිට මැක්ස් ගන්නක් විදියට. ඉතින් ඔය තමයි ඇකවුන්ට් එක අප්ඩේට් එක.